අද සුපුරුදු විදියටම Game Weekend episode එකට සාදරයෙන් පිළිගන්න. මේ episode එකෙන් GTA 6 official announcement එක ගැන Unite 2023 conference එකේදී සඳහන් වුණ Unity engine එකේ අලුත්ම updates ගැන සහ මේ නොවැම්බර් මාසයේ game ලෝකයේ සිදු තවත් interesting තොරතුරු ඔයාලත් එක්ක බෙදා හදා ගන්න අද සෝදානම් ඉන්නවා Game Weekend හරහා. එහෙනම් ඉක්මනට යමු episode එකට. මේ එපිසෝඩ් එකේ පළවෙනි නිවුස් එක විදිහට මම ගොඩක් වැදගත් නිවුස් එකක් තෝරගත්තා. ඒ තමයි Grand Theft Auto ගේම් එකේ ඊළඟ ගේම් එක නැත්නම් GTA 6 කියලා කියන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ගේම් එක ගැන officially Rockstar Games ඉන් announcement එකක් නිකුත් කරා. ඉතින් මෙච්චරකල් මේ ගේම් එක ගැන ගොඩක් rumors තමයි තිබ්බේ. ඉතින් ඔයාලට මතක ඇති ඊට කලින් ආපු Game Weekend episode එකෙත් අපේ GTA 6 ගැන කොහොම වෙයිද ඒ ගැන තියෙන rumors ගැන කතා කරා. ඉතින් කොහොම හරි මේ මාසෙදී Grand Theft Auto එකකින් එයාලගේ official website එකේ official විදිහට announcement එකක් කරා දෙසැම්බර් මාසෙදී. දෙසැම්බර් මුල වගේ වෙද්දී මේ GTA ඊළඟ ගේම් එකේ පළවෙනි ට්‍රේලර් එක යාලා නිකුත් කරනවා කියලා. ඉතින් කොහොම වුණත් තවමත් මේ ගේම් එකට හරි ඔෆිෂියල් ටයිටල් එකක් නැහැ. මොකද මේ නිවුස් එකේ පවා යාලා සඳහන් කරලා තිබ්බේ next Grand Theft Auto game කියලා. ඒ කියන්නේ කෙලින්ම යාලා GTA 6 කියලා සඳහන් කරලා තිබුණේ නැහැ. ඉතින් ගොඩක් දෙනෙක් කතා කරන සමහරට මේ ගේම් එකට Grand Theft Auto අර කලින් San Andreas Vice City වගේ වෙනම Grand Theft Auto එක වෙනම ටයිටල් එකක් යාවේද නැත්නම් අර විදියට ලීනියර් විදියට Grand Theft Auto 6 කියලා ඒ විදිහ කියලා ගොඩක් දෙනෙක් අතර කතා බහක් යනවා. ඉතින් මේක අපි හරියටම දැනගන්න පුළුවන් වෙන්නේ මේ දෙසැම්බර් මුල් හරියදී ඒගොල්ලෝ නිකුත් කරන ට්‍රේලර් එකත් එක්ක තමයි. ඉතින් කොහොම වුණත් මේ විදිහේ rumors යනවා මේ ඊළඟ ගේම් එකේදී ඊළඟ Grand Theft Auto ගේම් එකේ අපිට ප්ලේ කරන්න පුළුවන් ෆීමේල් කැරක්ටර් එකකුත් ඉදිවි කරලා. ඉතින් ඒක මං කලින් Game Weekend episode එකේදීත් ඒක න සඳහන් කරා. ඉතින් ඇත්තටම ගොඩක් සතුටුයි. ගොඩක් දෙනෙක් ආසාවෙන් බලන් හිටපු ගේම් එකක් අවුරුදු ගාණක් තිස්සේ GTA 5 රිලීස් වෙච්ච දා ඉඳලා ගොඩාක් දෙනෙක් හැම දෙනෙක්ම කතා කරන පටන් ගත්තා ඊළඟ ගේම් එක කොහොම වේවිද කියලා. ඉතින් ගොඩාක් කාලයක් ගත වුණා මේ GTA ඊළඟ ගේම් එක රිලීස් වෙන්න. ඉතින් 2013 ඉඳන් අවුරුදු 10ක් වගේ කාලයක් මේ වෙද්දි ගිහිලා තියෙනවා ඊළඟ ගේම් එක රිලීස් වෙන්න. ඉතින් කොහොම හරි ගොඩක් එක්සයිට්. ඉතින් බලමු දෙසැම්බර් මාසෙදී මොන වගේ වේවිද කියලා මේ ගේම් එක ගැන නිවුස්. ඉතින් ගොඩක් දේවල් කතා කරන්න තියෙවි. ඒවත් අනිවාර්යෙන් ඉදිරි එපිසෝඩ් වලදී අරගෙන එන්නම්. ඊළඟ නිවුස් එක කියන්න යන්නේ Unity එකෙන් වාර්ෂිකව පවත්වන Unity developers-ලට සඳහා පැවැත්වෙන conference එකක් වෙන Unite 2023 conference එක ගැන. ඉතින් මේ conference එක මේ මාසයේ පැවැත්වුණා. එතකොට මේ conference එකේ මේන්ම highlight එක උනේ ලබන අවුරුදු 2024 දී රිලීස් වෙන ඊළඟ මේජර් රිලීස් එක Unity game engine එකේ මේජර් රිලීස් එක ගැන. ඒ තමයි Unity 6. එතකොට ඒක ලබන අවුරුදු 2024 Unity 6 එක රිලීස් වෙනවා. ඉතින් ඒක තමයි ලොකුවටම මේ Unite 2023 conference එකේදී කතා කරේ. ඊට අමතරව මේ conference එක තුළදී Unity Cloud එකේ තව අලුතෙන් එකතු වෙන features ගැන, ඒ කියන්නේ අලුත් Unity Cloud එක ගැන announcement නිකුත් කරා. එතකොට මේ Unity Cloud එකේ Unity DevOps සහ Asset Manager කියන features දෙකත් ඇතුළත් වෙනවා මේ Unity Cloud එකට. ඊට අමතරව කලින්ට වඩා හොඳ UI එකකුත් මේ අලුත් Unity Cloud එකට ඇතුළත් වෙලා තියෙනවා කියලා මේ Unite 2023 conference එකේදී මෙයාලා සඳහන් කරා. ඉතින් කොහොමවත් මේ වෙද්දි Unity Cloud එකට early access තියෙනවා හැම version එකකටම. දැන්ට නිකුත් වෙලා තියෙන හැම Unity version එකකින්ම early access ලබා දීලා තියෙනවා මේ අලුත් Unity Cloud එකට. ඊට අමතරව මේ conference එක තුළදී Unity Muse කියන තව අලුත් feature එකක් මෙයාලා හඳුන්වා දුන්නා. එතකොට මේ Unity Muse කියන feature එක generative AI
යොදාගෙන තමයි මේ ෆීචර් එක වැඩ කරන්නේ. ඉතින් මේකෙත් අපි එදිනෙදා පාවිච්චි කරන ChatGPT, Google Bard වගේ වෙනම chat එකක් මේ Unity Muse තුල තියෙනවා. ඉතින් ඒකෙන් අපිට අදාළ prompt එකක් දුන්නට පස්සේ අපේ Unity project එකට පාවිච්චි කරන්න පුළුවන් code generate කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව game එකට අදාළ 3D 2D models වලට අදාළ animation වගේ දේවල් නිර්මාණය කරගන්න ඔය දේවල් මේ Unity Muse හරහා කරගන්න පුළුවන් මේ generative AI යොදාගෙන. ඉතින් මේක ඇත්තටම ගොඩක් හොඳ ප්ලස් පොයින්ට් එකක් විදිහට දකින්න පුළුවන්. මොකද දැන් එන අලුත් හැම ගේම් එන්ජින් එකකින් හැම ගේම් එන්ජින් රිලීස් එකකදීම දැන් වෙද්දි AI වැඩි වශයෙන් පාවිච්චි වෙනවා. ඉතින් මේකෙන් ගොඩක්ම මේ ගේම් ඩිවෙලොපර්ස්ලට ලොකු වාසියක් හම්බ වෙනවා. ඉතින් කොහොමද මේ Unity Muse කියන්නේ තන් ඒ විදිහේ හොඳ ෆීචර් එකක්. ඉතින් තවමත් මේක early access තමයි තියෙන්නේ. ඉතින් මේක තවම ඩිවෙලොප් වෙගෙන යනවා. ඉතින් මේක කොහොම දැනට early access එකක් හම්බෙලා තියෙනවා. හැබැයි මේක හරීම ෆීචර්ස් අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ මෙයාලා සඳහන් කරන්නේ ලබන අවුරුදු 2024 තමයි. ඉතින් කොහොමුණත් මෙයාලා මේ Unity Muse හරහා generate කරන content, ඒ කියන්නේ 2D 3D models copyright free කියලා තමයි මෙයාලා සඳහන් කරන්නේ. ඉතින් ඒ කියන්නේ මෙයාලම මේ Unity එකකින්ම develop කරපු AI model එකක් යොදාගෙන තමයි මේ Unity Muse වැඩ කරන්නේ. ඒ හින්දා මේකෙන් generate කරන 2D 3D models ඕනම ඩිවෙලොපර් කෙනෙක්ට තමන්ගේ ප්‍රොජෙක්ට් එකට කිසිම බයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියලා මෙයාලා සඳහන් කරනවා. මොකද මේ හැම එකක්ම එයාලගේ මොඩල් පාවිච්චි කරලා ජෙනරේට් කරන නිසා මේ ඔක්කොම කොපිරයිට් ෆ්‍රී කියලා තමයි මෙයාලා කියන්නේ. ඉතින් කොහොම වුණත් මේ Unite 2023 ඉවෙන්ට් එකේදී මේ Unity ඊළඟ අලුත් එන්ජින් එක ගැන, ඒ කියන්නේ Unity 6 සහ දැන් තියෙන Unity version වල තියෙන අලුත් අප්ඩේට්ස් ගැන ගොඩක් දේවල් කතා කරා. ඉතින් ඔයා ගේම් ඩිවෙලොප්මන්ට් වලට ඉන්ට්‍රස්ට් කෙනෙක් නම්, කැමති කෙනෙක් නම් දැන්ටමත් ගේම් ඩිවෙලොපින් කරනවා නම් ඉතින් මං හිතනවා ඔයා අනිවාර්යෙන් බලන්න ඕන දෙයක්, අනිවාර්යෙන් හොයන්න ඔය යුතු දෙයක් තමයි මේ අලුත් අප්ඩේට්ස් කරන Unity engine එක. ඉතින් කැමති නම් අනිවාර්යෙන් ඒක ගැන හොයලා බලන්න කියලා ආරාධනා කරනවා. ඉන්ඩී ගේම් කියන්නේ මේ වෙනකොට ඉතාමත් වේගයෙන් වර්ධනය වන ගේම් ජොනර් එකක් මේ ගේම් ඉකොනොමි එක තුළ. ඉතින් මේ මාස තුලදී අනාපූර්ණ ඉන්ටරැක්ටිව් කියන ගේම් පබ්ලිෂිං කම්පැනි එක විසින් සවුත් අප්‍රිකාවල බේස් වෙච්ච 24-bit ගේම්ස් කියන කම්පැනි එක මිලදී ගැනීමක් සිද්ධ කරා. ඉතින් මතක ඇති මිට කලින් ගිය මාසය වගේ වෙද්දී Microsoft සමාගම Activision එක මිලදී ගත්තා. ඉතින් ඒ වගේ මේ මාසෙදී අනාපූර්ණ ඉන්ටරැක්ටිව්, අනාපූර්ණ කියලා කියන්නේ මල්ටිමීඩියා කම්පැනි එකක්. ඉතින් මේකේ ඉන්ටරැක්ටිව් ඩිවිෂන් එක තව ටිකක් වර්ධනය කරන්න තමයි මෙයාලා මේ 24-bit කියන ගේම්ස් කම්පැනි එක මිලදී ගැනීමක් කර. ඉතින් මේ 24-bit ගේම්ස් කියන්නේ ඉන්ඩී ටයිප් ගේම්ස් ඩිවෙලොප් කරපු ස්ටුඩියෝ එකක්. ඉතින් කොකූන්, නියෝ වයිට්, 12 minutes වගේ ළඟදී ප්‍රසිද්ධ වෙච්ච මේ ගේම්ස් කිහිපයම නිර්මාණය කරේ මෙන්න මේ 24-bit ගේම්ස් ස්ටුඩියෝ එක තමයි. ඉතින් මෙයාලා මොබයිල්, PC සහ කන්සෝල්ස්, ඒ කියන්නේ PlayStation, Switch, ඒ වගේම Xbox Series වලට මේ විදිහට මෙයාලා ගේම්ස් නිර්මාණය කරා. ඉතින් කොහොම හරි මේ 24-bit ගේම්ස් කියන්නේ සවුත් අප්‍රිකාවල දැන් තියෙන ලොකුම සහ සක්සස්ෆුල්ම ගේම් කම්පැනි විදිහට තමයි සලකන්නේ. ඉතින් කොහොම හරි මේ මාස තුලදී අනාපූර්ණ කම්පැනි එකේ ඉන්ටරැක්ටිව් ඩිවිෂන් එක විසින් මේ 24-bit ගේම්ස් මිලදී ගැනීමක් සිද්ධ කරා. ඉතින් කොහොම වුණත් මේක ඉන්ඩී ගේම් ජොනර් එක මේ ගේම් ඉකොනොමි එක තුල තවදුරටත් වර්ධනය වෙනවා කියන දේ පෙන්වන්න හොඳ සාධකයක් විදිහට පෙන්වන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් මේ වෙනකොට මේ ගේම් ඉකොනොමි එක තුල AAA ගේම්ස් වලට වඩා යම් තරමක් දුරට මේ ඉන්ඩී ගේම්ස් උත් වර්ධනය වෙනවා කියලා හොඳින්ම පේනවා. ඉතින් කොමාරි මේ අනාපූර්ණ ඉන්ටරැක්ටිව් එකට අවශ්‍ය වෙලා තියෙන්නේ තවදුරටත් මේ විදිහේ ඉන්ඩී ගේම්ස් වල වර්ධනයක් ඇති කරන්න. තවදුරටත් මේ ප්‍රසිද්ධ වුණ කොකූන්, නියෝන් වයිට්, 12 minutes වගේ ගේම්ස් තවදුරටත් නිර්මාණය කරන තමයි මෙයාලගේ අදහස තියෙන්නේ. ඉතින් ඒක සාර්ථක කරගන්න තමයි මෙයාලත් එක්කම
දීර්ඝ කාලයක් වැඩ කරපු 24 bit ගේම් සමාගම මිලදී ගැනීම තීරණය කළා තියෙනවා. ඉතින් කොහොම හරි මේ විදිහට මෙයාලා මේ මාස තුලදී අනාපූර්ණ ඉන්ටරැක්ටිව් විසින් 24 bit ගේම් සමාගම ස්ටුඩියෝ එක මිලදී ගැනීමක් සිද්ධ කරා. Prince of Persia කියලා කියන්නේ දැන්ට කාලයකට කලින් ගේම් ප්ලේයර්ස්ලට ලොකු මතකයක් හොඳ එක්ස්පීරියන්ස් එකක් ලබා දුන්න ගේම් එකක්. හැබැයි කාලයක් යද්දී මේ Prince of Persia ගේම් එක ඩෙවලොප් කරපු Ubisoft ගේම්ස් සමාගම් විසින්ම මේ ගේම් එක යාළගේ මේන් ෆ්‍රැන්චයිස් එකක් විදිහට සලකන එක නතර කරා. මොකද මේ Ubisoft එකට මේ වෙද්දී Assassin's Creed, Far Cry, Rainbow Six, The Division වගේ ගොඩක් ලොකු ගේම් හොඳ ගේම්ස් පෝර්ට්ෆෝලියෝ එකක් තියෙන හින්දා. ඉතින් මේ Prince of Persia ගේම් එකේ හොඳම කාලේදී සලකන්න පුළුවන් ඉන්නේ 2003 2004 වගේ කාලේ. මොකද ඒ කාලේ තමයි Prince of Persia The Sands of Time, The Prince of Persia Warrior Within වගේ ගේම්ස් රිලීස් වුණේ. ඉතින් කොහොම වුණත් මේ Prince of Persia ගේම් එකේ ගේම් සීරීස් එකේ නිකුත් වෙච්ච හොඳ ගේම් එකක් ගොඩක් ප්ලේයර්ස්ලා ආදරෙන් වැළඳගත්ත ගේම් එකක් තමයි Prince of Persia The Sands of Time කියලා කියන්නේ. ඒක මේක ඔරිජිනල් රිලීස් වුණේ 2003 වර්ෂයේදී. ඉතින් කොහොම හරි මේ Ubisoft එකෙන් මේ ගේම් එකම නැවත රීමේක් කරන්න පටන් ගත්තා 2020 අවුරුද්දේ. එතකොට මෙයාලා ඒක රීමේක් කරේ Ubisoft එකේ ඉන්දියාවේ තිබ්බ බ්‍රාන්චස් දෙකක්. ඒ කියන්නේ Ubisoft Mumbai සහ Ubisoft Pune කියන මේ Ubisoft එකේ ඉන්දියාවේ තියෙන බ්‍රාන්ච් දෙක. ඉතින් මෙයාලා මේක මේ ඔරිජිනල් 2003 රිලීස් වෙච්ච Prince of Persia The Sands of Time එකේ රීමේක් එකේ ඉනිෂියල් ෆයිල් එක මෙයාලා 2020 දී රිලීස් කළා. ඉතින් මෙයාලා කිව්වා 2021 වෙද්දි මේ ගේම් එක සම්පූර්ණයෙන්ම ප්ලේයර්ස් වලට ප්ලේ කරන්න පුළුවන්, මිලදී ගන්න පුළුවන් මේ කියලා. ඉතින් කොහොම වුණත් මෙයාලා 2020 වර්ෂයේදී මේ ට්‍රේලර් එක නිකුත් කරලා පස්සේ මේ ට්‍රේලර් එක ගොඩක් බෑඩ් රියැක්ෂන්ස් ආව කමියුනිටි එකෙන්. මොකද ඒකට හේතු වුණේ 2020 වර්ෂයේදී Ubisoft එකෙන් රිලීස් වෙච්ච ගේම් සලකලා බලද්දී මේ රීමේක් එකේ තිබ්බ ග්‍රැෆික්ස් ඇනිමේෂන් ගොඩක්ම පහළ මට්ටමක තමයි තිබුණේ. ඉතින් මෙන්න මේකින්ද ගොඩක් දෙනෙක් මේකට බෑඩ් රියැක්ෂන්ස් දීලා තිබුණා. ඉතින් ඒ හින්දා නැවත Ubisoft එක තීරණය කරා මේක නැවත නිර්මාණය කරන්න. ඒතකොට මෙයාලා දැන් මේ රීමේක් කරේ Ubisoft Mumbai සහ Ubisoft Pune කියන බ්‍රාන්ච් දෙක. ඒතකොට මෙයාලා මේකෙන් ප්‍රොජෙක්ට් එක දෙකෙන් අයින් කරලා 2003 ඔරිජිනල් Prince of Persia The Sands of Time ගේම් එක නිර්මාණය කරපු Ubisoft Montreal ස්ටුඩියෝ එකට නැවත මෙයාලා මේ ප්‍රොජෙක්ට් එක රීමේක් කරන ප්‍රොජෙක්ට් එක බාර දෙනවා. ඉතින් කොහොම වුණත් 2021 ඉඳලා ලොකු announcement එකක් මේ ගැන ඩෙවලොප්මන්ට් එක මොන වගේ වෙනවද කියලා හරියටම දැනගන්න අවස්ථාවක් හම්බුනේ නැහැ. හැබැයි මේ මාසෙදී නොවැම්බර් 21 වෙනිදා එයාලගේ Twitter account එක හරහා මෙයාලා announcement එකක් දාලා තියෙනවා. මේ රීමේක් එකේදී මේ Ubisoft Montreal ස්ටුඩියෝ එක හරහා නැවත මේ Prince of Persia The Sands of Time ගේම් එක රීමේක් එකේ මේ ප්‍රොජෙක්ට් එකේ වැදගත් මයිල්ස්ටෝන් එකක් පහු කරලා තියෙනවා කියලා. ඉතින් කොහොම වුණත් ඉස්සරහදී තවත් මේ ගැන නිවුස් අපිට දැක ගන්න හම්බ වෙයි මේ අයිකොනික් ගේම් එක සම්බන්ධව. ඉතින් ඉදිරියටත් මේ ගේම් එක සම්බන්ධ නිවුස් අනිවාර්යෙන් අරගෙන එන්න. ඉතින් කොහොම වුණත් ගොඩක් හොඳ සතුටක් තියෙනවා මේ Prince of Persia The Sands of Time ගේම් එකේ රීමේක් එකේ දැන්ටමත් ඩෙවලොප්මන්ට් එක සිද්ධ වෙගෙන යනවා කියන දේ ගැන දැනගන්න හම්බෙච්ච එක. ඉතින් ඉදිරියට මේ ගැන නිවුස් අපිට දැනගන්න හම්බ වේවි. මේක ප්‍රෝග්‍රස් එක මොන වගේ වේවිද, මේක ඩෙවලොප්මන්ට් එක මොන වගේ වේවිද කියලා. ඒකටත් අනිවාර්යයෙන්ම ගේම් වීකෙන්ඩ් හරහා ඔයාලට නිවුස් අරගෙන එන්න. ඉතින් සාමාන්‍යයෙන් මාසයක් තුලදී ගේම්ස් ගණනාවක් රිලීස් වෙනවා. ඉතින් මේ රිලීස් වෙච්ච ගේම්ස් අතරින් මම හිතුවා Call of Duty Modern Warfare 3 ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ කියලා. මොකද අපි සාමාන්‍යයෙන් ගේම්ස් ගැන කිව්වොත්, ගේම් එකක් ගැන කිව්වොත් අනිවාර්යෙන් අපිට ඔළුවට එන ගේම්ස් කිහිපයක් තියෙනවා. ඒ අතරින් ප්‍රධාන ගේම් එකක් තමයි Call of Duty කියලා කියන්නේ. ඉතින් කොහොම වුණත් මේ මාසේ රිලීස් වෙච්ච Call of Duty Modern Warfare 3 ගැන ගොඩක් දෙනෙක් දක්වන්නේ හොඳ ප්‍රතිචාර නෙමෙයි.
ඉතිං කොමත් මේ ඇක්ටිවිෂන් එක Call of Duty Modern Warfare series එක නැවත ඒ සිරිස්ස කරහා ගේම්ස් නිකුත් කරලා ඉති ආදායමක් හොයාන්න තමයි මෙයා ප්‍රයි කරන්නේ. හැබැයි ඒ කලින් ඔරිජිනල් ලාපු Call of Duty Modern Warfare ගේම් සිරිස් එක තරම් මේ ළඟදී රිලිස් වෙච්ච ගේම්ස් වලට ලොකු හොඳ රිවිවයක් හොඳ කමෙන්ට්ස් ෆෑන්ස් ලගින් හම්බ වුණේ නැහැ. ඉතින් මේ රිලිස් වෙච්ච Modern Warfare 3 එක මේ අවුරුද්දේ මේ මාසෙ රිලිස් වෙච්ච ගේම් එකත් ඒ වගේමයි. ඉතින් හොඳ රිවිව් සම්බ හොඳ කමෙන්ට් හම්බ වෙන්නේ නැහැ. ඉතින් කොහොම වුණත් අතරම ඔරිජිනල් සීරීස් Call of Duty Modern Warfare කියලා කියන්නේ ඒ 2007 ලොකු හිට්ටක් වුණ ගේම් එකක් මේ Call of Duty සීරීස් එකේ. Infinity Yard එකෙන් තමයි 2007 දී ඔරිජිනල් Call of Duty Modern Warfare පළවෙනි ගේම් එක නිර්මාණය කරේ. ඉතින් ඒ කාලේදී කලින් Call of Duty games ඔක්කොම ආවේ දෙවෙනි ලෝක යුද්ධ පදනම් කරගෙන. ඊට පස්සේ ඒ ගේම් සෙටින් එකකින් වෙනස් වෙලා වර්තමාන කාලේ වෙන යුද්ධයක් පදනම් කරගෙන තමයි 2007 දී Infinity Yard එකෙන් Call of Duty Modern Warfare රිලීස් කරේ. ඉතින් ඒ ගේම් එක ලැබු සක්සස් එක නැවත මෙයා රීක්‍රියේට් කරන්න හදනවා වගේ දෙයක් තමයි පෙනී යන්නේ මේ Activision එකේ. මොකද ඒ ගේම් ටයිටල් එකෙන්ම නැවත මෙයාලා ගේම්ස් නිකුත් කරනවා. මොකද ඒ ඔරිජිනල් ආපු Call of Duty Modern Warfare එකේ රීමාස්ටර් එකක් නෙමෙයි මේ රිලීස් වෙන ගේම්ස්. ඒවා බොහෝ දුරට රීමේක් එකක් කියලා කියන්නත් පුළුවන්. මොකද වෙනම ඒ සාමාන්‍ය ඒ සීරීස් එකේ හිටපු කැප්ටන් ප්‍රයිස් ඔය කට්ටිය ඉන්නවා. හැබැයි ස්ටෝරි එක ටිකක් වෙනස් කලින් ආපු ඔරිජිනල් සීරීස් එක බලද්දී. ඉතින් කොහොම වුණත් කියන්න තියෙන්නේ ඉතින් Call of Duty කියන්නේ කවදත් ෆෑන්ස්ලා අතර ගොඩක් ආදරයට පත්වෙච්ච ගේම් සීරීස් එකක් ගේම් එකක්. හැබැයි දැන් වෙද්දී ඒක ටික අඩු වෙගෙන යනවා. මොකද මේ Activision එකෙන් ප්ලේයර්ස්ලට තෘප්තිමත් වෙන්න පුළුවන් විදිහේ සැටිස් වෙන්න පුළුවන් විදිහේ ගේම් එකක් හොඳ ගේම් ස්ටෝරි එකක් එක්ක Call of Duty ගේම් එකක් රිලීස් වුණේ නැහැ ළඟදී. ඉතින් ඒ හින්දා කොහොම වුණත් මේ මාසේ Call of Duty Modern Warfare 3 එක රිලීස් වුණා. ඉතින් ප්ලේ කරලා බලන්න. ප්ලේ කරලා ඔය තියෙන අදහස් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔන්න ඔය විදිහට මේ මාසේ ගේම් වීකෙන්ඩ් එපිසෝඩ් එක අවසන් වෙනවා. ලබන මාසෙත් මේ විදිහටම ගේම් ඉන්ඩස්ට්‍රි එක තුල සිදුවන නිවුස් අප්ඩේට්ස් සහ ඉන්ටරෙස්ටිං දේවල් ඔයාලත් එක්ක ගෙනීමේ පොරොන්දු වෙතුව. ඉතින් මේ එපිසෝඩ් එක ගැන ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ගිහින් එන්න ලබන මාසෙත් අලුත් එපිසෝඩ් එකකින් හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්.